main stage. Loving neke nek dek te pei samata kiyana karaneya boruwak bawata pat karapu kenek hada mathak innawa. Ohu witaka prabala nivedakek, tawat witaka rangana shilpiyek, tawat witaka gayana shilpiyek. E wagema හොඳ මහජන සම්බන්ධතා නිලධාරියෙක් මේ කියනවා සියලු චරිත අතික්‍රමණය කරපු ඔහු තමයි රටම හඳුනන ප්‍රියන්ත විජේසිංහ මහත්මයා. ඔහු තමන්ගේ ජීවිතයේ බොහොම සුවිශේෂී කටයුත්තකට අද දවසේදී සූදානම් වෙනවා. දැන් මොකක්ද මේ අද කරන අලුත් වැඩේ? අපි එතනින්ම කතාව ආරම්භ කරමු. මේ අලුත් ගීතයක් තමයි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි තින් අලුත් වැඩක් නෙමෙයි. ටිකක් පරණ වැඩක් අලුත් කරලා ගන්නවා. මගේ අලුත්ම ගීත නිර්මාණයේ මා විසින් ගායනා කරන ආචාර්ය වික්‍රත්නායකන් සංගීතවත් කළ ආචාර්ය රත්නශ්‍රී විජේසිංහයන් පබැඳුමින් දායකත්වයේ දුන්නු එක් වී දිය බින්දු ගීතය අද ජනගත කරන්නට සූදානම් දැන්. ඔව් දැන් ගායන ශිල්පියා කියන භූමිකාව ඔහුට අලුත් දෙයක් නෙමෙයි. නමුත් මේ ගීතය බොහොම වෙනස් තේමාවකින් බොහොම සුවිශේෂී චරිත තුනක එක්කාස්තුවකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. දැන් ආචාර්ය වික්ටරත්නායකයන් වගේ කෙනෙක් තමයි මේක සංගීතවත් කරන්නේ. අපි පොඩ්ඩක් ඒ ගැන කතා කරමු. මගේ ප්‍රාසංගික නිවේදන කලාවට වයස අවුරුදු 35යි. මාධ්‍ය ජීවිතයට ඇවිල්ලා අවුරුදු 30ක් ආසන්නයි. ඒක ළඟට ඇවිල්ලා තියෙන්නේ. එතකොට වසර 35ක් මුළුල්ල ඉඳලා ප්‍රසංග වේදිකාවේ ආමන්ත්‍රණ කරුවෙක් වශයෙන් ඉන්නකොට මට හමු වෙන සුවිශේෂී චරිතයක් තමයි ආචාර්ය වික්ටරත්නායකයන්. එතකොට එදා දවසේ තිබුණු ප්‍රාසංගික වේදිකාව තුළ මේ ප්‍රතිභාපූර්ණ ගායන ශිල්පීන්ට වැඩි ඉඩකඩක් තිබුණා. මොකද මේ වෙනකොට ප්‍රාසංගික වේදිකාව ඉතාමත්ම ඉහළ මට්ටමක තිබුණ හේතුව තමයි ඉලෙක්ට්‍රොනික මාධ්‍ය නැත්නම් විදුලි මාධ්‍ය ලොකුම තැනකට වෙලා තිබුණ නැහෙනි. එතකොට අපේ රටේ තිබුණ රේඩියෝ කලාව, ටෙලිවිෂන් කලාවෙන් 80 දශකයේ වගේ එන් අනතුරු මේ ප්‍රාසංගික කලාවේ කලාකරුවන් දැක බලා ගැනීමේ අභිලාෂය ප්‍රේක්ෂකයන්ගේ හදවත් තුළ තිබුණා. ඉතින් එතනදී වික්ටරත්නායකයන් තමයි ප්‍රසංග වේදිකාවේ මුලින්ම අපි ඉදිරිපත් කරන ගායන ශිල්පියා බවට පත් වෙන්නේ. ඉතින් ඔහු ගායනා කරපු මේ ප්‍රතිභාපූර්ණ ගීත රටාවල් වලට මේ රටේ සුවහසක් ජනතාවගේ ආකර්ෂණය තිබුණා. දැන් මම වික්ටරත්නායකයන්ව වේදිකාවට ඉදිරිපත් කරනකොට ප්‍රසංග වේදිකාව තුළ මම ඔහුගේ ගීත ගායනය ඉදිරිපත් කරන්න දැඩි ආසාවක් වගේම ඔහු ගායනා කරන විලාශය දැකලත් මම ඒ සතුටට පත් වෙච්ච කෙනෙක්. එතකොට අපි දෙන්න අතර තියෙන පරතරය ඉතාමත්ම සුවිශේෂී. වික්ටරත්නායක කියන්නේ මහා පතාකෙක් නැත්තම් මේ රටේ ඉන්න දැවැන්ත ප්‍රතිභාපූර්ණ ශිල්පියෙක්නේ. අපේ ගෞරවය හැමදාම එතුමා තුළ තිබුණා. එතුමාගේ නිහතමානිකම එතකොට අපි අතර තියෙන වසර 35ක තියෙන ඇසුරත් එක්ක තමයි මේ කතන්දරයට මුල පුරන්නේ. මොකද මං ගායකෙක් කියලා හඳුන්වන්නට එච්චර කැමැත්තක් නැහැ. මොකද එහෙම එකක් නැහැ. මගේ අවශ්‍යතාවය තිබුණේ මේ සතුට සොයාගෙන යාම. එතකොට කලාව තුළ සතුට සොයාගෙන යෑමේ අවස්ථාවන් තියෙනවා. රංගනයේ හෝ වේවා. එතකොට විවිධ අවස්ථාවලද මම වේදිකා නාට්‍ය වලින් පටන් ගත්තා. වේදිකා ප්‍රසංගවලට හිටියා, ටෙලි නාට්‍යවල හිටියා, සිනමාවේ හිටියා. ඒ හැම තැන්වලම කරක් ගැහුවා. ඒ හැම දෙයකටම එක්තරා හේතුව තමයි සතුට. අපි ඇතුලේ තියෙන කුකුස සතුට බවට පරිවර්තනය කරගන්නට තමයි අපි ඒ දේවල් කරන්නේ. දැන් පුංචි කාලේ පෙරපාසක ළමයෙකුට ගීතයක් ගායනා කරන්න කිව්වට ඒ හැමෝම ගීත ගායනා කරනවා. ඒ හැමෝම ගායකයෝ ගායිකාව වෙන්නෙත් නැහැ. හැබැයි එතන සතුෂ්ටියක් හටගන්නවා, සතුටක් හටගන්නවා. ඊට පස්සේ ලොකු වෙනකොට දැන් ඔබ පාසලට ගියා, පාසලේ ගීත ගායනා කරනවා. එතකොට විශ්වවිද්‍යාලයකට ගියොත් විශ්වවිද්‍යාල තුල ගීත ගායනා කරනවා. ඔබ වෛද්‍යවරයෙක් වුණොත් වෛද්‍යවරයන් තුල දැන් ගොඩාක් දැකලා ඇති වෛද්‍යවරු ගිටාර් එකක ලස්සන ගීත ගායනා කරනවා. මේ හැබැයි ඒ ගායකයෙකු වීමේ බලාපොරොත්තු වෙන්නේ මේ. මේක තමයි සතුට හොයාගෙන යන එක. මමත් හොයාගෙන ගියේ ඔන්න ඔය කියන සතුට තමයි. ඒ සතුට හොයාගෙන යන ගමන තුල මට මේක ඉතාමත් මිහිරියාවක් දැනුණා. මගේ තනිකමකට ගීතය හොඳයි. එකතු වෙලා දෙන්නේ තුන් දිනක එක සතුරු සාමිච්චය යෙදෙනකොට ගීතය හොඳයි. ඊට සුවිශේෂී විශාල පිරිසක් ගැද වෙලා ඉන්න තැනකදී ගීතය ඒ සතුට ගෙනාව. මේ හැම තැනක් තුළදීම ඔය ගීතයේ සුවිශේෂීත්වය මම දකිනවා. ඉතින් ගීතයක් මුමුණකොට ඇත අඩුම ගානේ බාත්රූම් එක ඇතුළකට ඇවිල්ලා උරුවම් බාලා විශිල් එකක් ගහලා ලස්සන ගීතයක් ඇතුළත මුමුණකොට උනත් ඒ සතුට මම තමන් විසින්ම ලබා ගන්නවා. මේ හැම දෙයක් තුළම ගීතයට තියෙන සුවිශේෂී ඉඩක්. ඒක ගායකයෙකු වීමම නොවේයි ගීතය තුළ ආස්වාදයක් ලබා ගැනීම. එහි ප්‍රතිඵලයක් වශයෙන් තමයි මේ ගීතය දකින්නේ. වික්ටරත්නායකයන්ගේ අවසර 35ක තියෙන ඇසුරෙන් මං එතුමන්ගෙන් අහනවා මේ ආචාර්ය වික්ටරත්නායක මහත්මයාගෙන් මටත් ආසයි ඔබතුමාට කියලා ගීතයක් ගායනා කරන්න. ඉතින් අපේ ඇසුර තියෙනවා, ඔබ ගැන දන්නවා, ඔබට යම්කිසි හැකියාවල් කීපයක් තියෙනවා.
අක්කරම ප්‍රියන්ත කියලා කිව්වා. එතකොට ඊට පස්සේ මං ආචාර්ය රත්නශ්‍රී විජේසිංහට බොහොම ඇල්මක් දක්වන ඔහුගේ ගීත නිර්මාණය කරන පබැඳුමේ රටාවන් ගැන එතනදී දෙදිනම මට එකඟතාවය පළ කරනවා. සඳරු ශබ්දාගාරයේදී සඳරු ගමගේ මහත්මයා එතකොට මට මේක අධීක්ෂණය කරලා දෙනවා විශාරද දර්ශන වික්‍රමතුංගයන්. ඒ හැම දිනාගම එකතු තුළ මේ නිර්මාණය බිහි වෙනවා. එක් වීදිය බින්දු බින්දු මේ දේශාභිමානයේ ගීතයක් වගේ ලංකාවේ ශෝභමාන පරිසරය ලස්සන දුම් හිඳගෙන තමයි මේ ගීතෙන් කියවෙන්නේ. දැන් ගීතය කියලා කියන්නේ කෙරෙක්ගේ මුළු ආත්මයම සුවපත් කරන වාද්‍යයක්. ඒක කතා දෙකක් නැහැ. දැන් ඔබතුමා ගායන ශිල්පියෙක් විදිහට මේ වෙනකොට ගීත කීයක් විතර දායාද කරලා තියෙනවද ලාංකීය ප්‍රේක්ෂකයන්ට? ගීත 30ක් විතර වගේ දැනට ඉදිරිපත් කරලා තියෙනවා. ඔව් දැන් අර අපි වැඩියෙන්ම ආස සංනිවේදකයා එහෙමත් නැත්නම් නිවේදකයා කියන භූමිකාවෙන් පරිබාහිරව තමයි ඔබතුමා මේ කටයුත්ත කරන්නේ. දැන් මේ අද දවසේ මේ දෙන්නා වූ තිළිණයින් ජනතාවට ඔබට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? ඔබ සතුටින් ඉන්නවද? මේ සතුටින් ඉන්න පුළුවන් වකවානුවක් නෙවෙයි. නමුත් ඔබේ ජීවිතේ ඔබ ඔබටම කියා ගන්නා විදිහට ඔබ උත්සාහ කරොත් සතුට හරි හැටි විදියට භුක්ති විඳින්න. අවසන් වශයෙන් ඔබතුමාට කුමක් හෝ දෙයක් මේ ගීතයට සම්බන්ධ වෙච්ච පිරිස ගැන සහ මේ ගීතය ගැන කියන්න යමක් ඉතුරු වෙලා තියෙනවද? ඔව් මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා ආචාර්ය රත්නායකයන්ට, ආචාර්ය රත්නශ්‍රී විජේසිංහයන්ට, ඒ වගේම මේ ගීතේ පටිගත කිරීමේ සඳරු ගමගේ දර්ශන වික්‍රමතුංගයන් ලසන් සංජීව ඇතුළු ඒ කණ්ඩායමට. එතකොට මම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා මේ තත්ත්වයට මට පිටිවහලක් ලබා දුන්නු. මොකද මම මහරජා ආයතනයේ සිරසට මම පැමිණෙන්නේ රාගම කියන පැත්තේ කඩවත කියන පුංචි ගමක ඉඳලා මුතු කුමාරි කෝච්චි එල්ලිලා ඇවිල්ලා බොහොම පුංචි මිනිසෙක් වගේ මහරජා ආයතනයට ඇතුල් වෙන්නේ. එතකොට දිවංගත අපේ හිටපු සභාපති ආරාජ මහේන්ද්‍ර මැතිතුමා මං ඉතාමත්ම නමස්කාර පූර්වක පිළිගන්නවා. මේ එතුමාගේ මූණ දිහා බලාගෙන එතුමා මං ඉතාමත්ම ආදරෙන් මතක් කරනවා. එතකොට පසුගියදා වියෝ වුණු මගේ තාත්තා බෙනඩික් විජේසිංහ, ඉතින් මගේ තාත්තා දැන් අවුරුද්දක්කට ලං වෙනවා තාත්තා අපි අතර නැති වෙලා. තාත්තාවත් මං ආදරෙන් මතක් කරනවා. මගේ අම්මා තෙරෙස් විජේසිංහ, එතකොට වර්තමාන සභාපතිතුමා මහරජා ආයතනයේ ශචි රාජමහේන්ද්‍ර මහත්මයා. එතකොට අපිට නායකත්වයේ ලබා දෙන මාධ්‍ය ජීවිතයේ අද මාධ්‍ය ඉහළම තැන ඉන්න මේ කැපිටල් මහරජා සමූහයේ මාධ්‍ය මෙහෙවන විධායක අධ්‍යක්ෂකතුමන් ශවන් ඩැනියල් මහත්තයාට මම ස්තුතිවන්ත වෙනවා මට ලබා දෙන උසහයෝගය පිළිබඳව. සිරස ටීවී අයත් එන්ටීවී චැනල් පෞද්ගලික සමාගමේ ප්‍රධාන විධායක නිලධාරිතුමන් නිතින් සුසාර දිනල් මහත්මයාටත් මම ස්තුතිවන්ත වෙනවා. සිරස පවුල තුළ පුංචි මනුස්සයෙක් ඉඳලා ඉහළ මනුස්සයෙක් දක්වාම මේ භූමියේ හැම තැනම ඉන්න හැමෝම සිරසේ හැමෝම මට හරි ආදරෙයි. ඒක මට දැනෙනවා. මේ මගේ පවුල. ඉතින් ඒ සතුට තුළ මම ඒ හැමෝටම බොහොම ආදරේ කියනවා. ඒ වගේ මගේ ප්‍රේක්ෂකයන්ට මට ආදරේ කරපු අයට, මාව රංගනෙන් දැකපු අයට, ගායන කලාවෙන් දැක්ක අයට, නිවේදන කුසලතා හරහා මාව දැක්ක අයට, කලාකරුවන් මං ගොඩක් අයව ඉදිරියට අරගෙන එන්න දායක වුණු කෙනෙක්, ඒ හැමෝ කෙනෙක්ටම මට මේ ගමනේ දුන්නු සහයෝගයට මම ස්තුතිවන්ත වෙනවා. මේ පුංචි ව්‍යායාමයක්, මේ සතුටක් වෙනුවෙන් කරන ව්‍යායාමයක්. ඒ සතුට සතුටින්ම බාරගන්න කියලා මම කියනවා. ලංකාවේ ප්‍රසංග වේදිකාව තුළ පෙරලිකාර චරිතයක් වෙන්න ඔබට හැකියාවක් ලැබුණා. ප්‍රසංග වේදිකාව තුළ බොහොම සුවිශේෂී නම් දරූ චරිතයක් බවට ඔබතුමා පත්වලා හමාරයි මේ වෙනකොට. ඉතින් ගායන ශිල්පියෙක් විදිහට ප්‍රියන්ත විජේසිංහ කියන මුද්‍රාව බේවෙද්දි තබල හමාරයි. නමුත් මේ ගීතය හරහා ඒ මුද්‍රාව තවත් සලකුණු කරන්න හැකියාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි මේ සංවාදය අවසන් කරමු. ඒ ගීත මේ ගීතය මහරජා ආයතනය තමයි ඉලිදක්වන්නේ. එම් එන්ටර්ටේන්මන්ට් ආයතනය දන්නවා ලංකාවේ බොහොම ජනප්‍රිය සංගීත නිර්මාණකරුවන් තමයි එම් එන්ටර්ටේන්මන්ට් ආයතනය. මේ වෙනකොට iTunes ඔස්සේ, ඒ කියන්නේ Apple Tunes වල මේ ගීතය අධිපසව තියෙනවා. හංගම, එතකොට Amazon, මෙන්න මේ වගේ ඇප්ස් වල මේ ගීතය ඔබට ලෝක පුරාම දකින්නට පුළුවන් වෙනවා. දැන් අපි සූදානම් වෙනවා මේ ගීතය ජනතාගත කරන්න. ඒ පිළිබඳවත් මතක් කරනවා. ඊට කලින් අපි ෂූටි කොටසක් ගායනා කරමු. ගීතේ එක් වීදිය බින්දු බින්දු මල් පොකුරක් බැඳු බැඳු, එක් වීදිය බින්දු බින්දු මල් පොකුරක් බැඳු බැඳු, දුන් හිඳ මල් මන මාලිට ආසිරි ගී සින්දු සින්දු.
Bindu bindu mal pokurak bendu bendu ek vidiya bindu bindu mal pokurak bendu bendu dum hind mal manavalite aasirigi sindu sindu Gal paramag digat rendu badak sind pidagi jindu panag nasi nobiyam man maliya vi elandu veel patata his pelandu ekamutu diya bindu bindu ek vi diya bindu bindu mal pokurak bendu bendu ek vidiya bindu bindu mal pokurak bendu bendu dum hind mal manavalite aasirigi sindu sindu සිරිලක දස දෙස පසින්දු කිත්කිරුලක් සිරස රැඳු මනමාලිය වීදුම් හිඳ සිනා නගන්නී එළඳු වීල් පටට හිස පැලඳු එකමුතු දිය බින්දු බින්දු එක් වීදිය බින්දු බින්දු මල් පොකුරක් බෙන්දු බෙන්දු එක් වීදිය බින්දු බින්දු මල් පොකුරක් බෙන්දු බෙන්දු දුම් හිඳ මල් මනමාලිත ආසිරිගි සින්දු සින්දු stage.